අයිබාන් වල හැමෝටම සාදරයෙන් පිළිගන්නවා අපේ Simplify X YouTube channel එකට. අද අපි කතා කරන්නේ කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ. එහෙම නැත්නම් කොළඹ කොටස් වෙළඳපොලේ ඔයාලා ආයෝජනය කරනකොට ඔයාලට නැතුවම බැරි වෙබ්සයිට් එකක් වෙන CSE.lk කොළඹ කොටස් වෙළඳපොලේ නිල වෙබ් අඩවිය ගැන. අපි යන් මේ වෙබ්සයිට් එකට ඒකේ වෙබ් ඇඩ්‍රස් එක තමයි කියන්නේ URL එක තමයි CSE.lk කියන එක www.cse.lk කියලා ඕන වෙබ් browser එක type කළාට මේක යන්න පුළුවන්. එහෙම type කරාම මේක එනවා මෙන්න මේ තියෙන CSE website එකේ interface එක. අපි බලමු මේකේ එකින් එක item එක කොහොමද ඒවයින් අපිට කොළඹ stock exchange එකේ invest කරද්දි උදව් ගන්න පුළුවන් කියලා. මුලින්ම බැලුවොත් මේ website එක ඔයාලට කැමති භාෂාවකින් පරිශීලනය ගන්න පුළුවන්. සිංහලෙන් ඕන නම් සිංහලෙන්, දෙමළෙන් ඕන නම් දෙමළෙන්. ඔයාලට මේ website එක use කරන්න පුළුවන්. language වෙනස් කරන option එක තියෙනවා මෙතන right hand side එකේ මේ top corner එකේ සිංහල tamil දෙකම ඔයාලට switch කරගන්න පුළුවන්. ඊළඟට මෙතන මේ main menu එකට આવුත් ඒකේ තියෙනවා trading data, listed entities, member firms, investors, publications, CSE rules, CDS කියලා options ටිකක්. ඒ වගේම මෙතන search bar එකකුත් තියෙනවා. මම මේ එකින් එක පැහැදිලි කරන්නම් මොනවද මේ මොන ඔප්ෂන්ස් වලින්ද ඔයගලන්ට මේ CSE එකේ කියන කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ ඉන්වෙස්ට් කරද්දී උදව් ගන්න පුළුවන් data information ගන්න පුළුවන් කියලා. හැම එකම පැහැදිලි කරන්නේ මොකද සමහරක් ඒවා එච්චර අත්‍යවශ්‍ය වෙන දේවල් නෙවෙයි. නමුත් ඊටමත් වැදගත් වෙන කිහිපයක් මම ඔයාලට පැහැදිලි කරන්නම්. මුලින්ම trading data බැලුවොත් trading data එකට ගියා ගම එතන mouse එක පොඩ්ඩක් හුව කරාම ඒ කියන්නේ පොඩ්ඩක් එතනින් තියුවාම ටක් ගාලා මේ menu එකක් එනවා. ඒකේ තියෙනවා equity කියලා option එක. equity option එකේ තියෙනවා ගොඩක් options තියෙනවා sub menu එකේ ගොඩක් options තියෙනවා. අපි යන් trade summary කියන option එකට. ඒක ගියාම තියෙනවා කලින් දවසේ. ඒ කියන්නේ අන්තිමටම trading date එක උනේ ජනවාරි 9. මේ වීඩියෝ එක රෙකෝඩ් කරන ජනවාරි 10 2020. ඒ කියන්නේ ඊයේ trading date එක තමයි මේ තියෙන්නේ. කොහොමද stock exchange එක listed companies වල share prices, share volumes, trades හැසිරුණේ කියලා තමයි මෙතන තියෙන්නේ. මෙතනින් ඔයාලට ලොකු data එකක් ගන්න පුළුවන්. වැඩියම trade උනේ මොනවද ඒ ඕන එකක් ගන්න පුළුවන්. මෙතන මේ table එකේ උඩ header එකක් click කරලා ටක් ගාලා ඒ header එකෙන් sort වෙනවා මේ මුළු table එකම. උදාහරණයක් විදිහට trade volume කියන එක click කරොත් එකපාරක් click කරාම එනවා මෙතන කුඩා මගයේ සිට විශාලතම මගය දක්වා මේක sort වෙනවා. තව පාරක් click කරාම වැඩියම trade වුණ companies හොයාගන්න පුළුවන් අපිට. වැඩිම එකේ ඉඳන් කුඩාම එකට තමයි මේක sort වෙන්නේ. එහෙම කරාම ඊළඟට මෙතන opening stock price එක තියෙනවා highest ඒදා දවසේ උඩරිම ගිය stock price එකයි low. ඒ කියන්නේ අඩුම stock price එක තියෙනවා. ඔහොම last traded price අන්තිමම trade උනේ කීයටද ඔය වගේ ලොකු විස්තරයක් ගන්න පුළුවන් අපිට මේ table එකෙන්. ඒතර trading data tab එකේ තියෙන ප්‍රධානම දේ ඒක තමයි. ඊළඟට ඔයාලට පුළුවන් නම් ගන්න පුළුවන් අවශ්‍ය නම් ගන්න පුළුවන් sector wise summary කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ sectors. ඔයාලා දන්නවා share market එකේ companies sector wise group කරලා තියෙන්නේ. විවිධ ඒගොල්ලොන් නියත වෙන business එක පදනම් කොටගෙන companies group කරලා තියෙන share market එකේ. ඒතර අන්න එහෙම sector wise කොහොමද හැසිරුනේ? sector wise කොහොමද price index කියලා මේ index එක හැසිරුනේ? ඊළඟට turnover value එක, turnover volume එක, trades කොච්චරක් වුණාද? ඔන්න ඔය වගේ ගොඩාක් තව financial ratios companies කොච්චරක් trade වුණාද කොච්චරක් list වෙලා තියෙනවද ඔන්න වගේ ගොඩක් විස්තර ටිකක් මෙන්න මේ sector summary එකෙන් ගන්න පුළුවන්. ඔයා share market එක විශේෂයෙන් අලුත් කෙනෙක් නම් මේ හැම දෙයක්ම පරිශීලනය කරලා බලන්න. ඒතර ඔයාලට පුළුවන් මේක ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න. මෙතන මේ sector කියන එකේදී මේ acronym එක මේ අර කෙටි නාමයක් තමයි මේ දාලා දෙන BFI. එහෙම BFT නේ ඔය වගේ තියෙන මෙතන BFI කියන bank finance and insurance. ඔන්න ඔයයි මොනවද කියන්නේ කියලා පොඩ්ඩක් බලන්න මේ වෙබ්සයිට් එකේම ඔය ටික හොයාගන්න පුළුවන් ඔයාලට. trading data tab එක ගත්තොත් අපිට ඕකේදී ප්‍රධාන වශයෙන්ම ඔය ටික තමයි අපිට වැදගත් වෙන්නේ. මෙතන තව තියෙනවා මේ daily market summary කියලා එකක්. ඒකෙන් පොඩි snapshot එකක් වගේ කලින් දවසේ මොකද්ද උනේ කියන එක තමයි කියන්නේ. කොහොමද all share price index එක S&P SL20 එක කොහොමද වෙනස් වුනේ ඔන්න ඔය කතාව තමයි මෙතන තියෙන්නේ. foreign purchase, foreign sales කොච්චරක් වුණාද ඔන්න ඔය දේවල් ටික මෙතන මේ daily market summary කියන එකෙන් ගන්න පුළුවන්. එතකොට trading data tab එකේ අපිට අත්‍යවශ්‍ය වෙන දේවල් මේ ටික තමයි තියෙන්නේ. මේ අනිත් දේවලුත් ඔයාලා click කරලා බලන්න මොනවද තියෙන්නේ කියලා හොඳයි. ඒවයි ගොඩක් විස්තර ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා listed entities කියන tab එක. ඒකේ අපි යම් market capitalization කියන click කරමු. එතකොට එනවා මේ කොහොමද මේ companies වල market cap එක
මේ විහිදිලා තියෙන්නේ කියලා මේ කොලම්බෝ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ. අපි අර මාකට් කැපිටලයිසේෂන් කියන හෙඩ් එක ක්ලික් කරගම ආයෙසරය ක්ලික් කරමු. එතකොට මෙතන එනවා වැඩිම මාකට් කැපිටලයිසේෂන් එක තියෙන එකේ දැන් අඩුම එකට වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ජෝන් කිල්ස් තමයි වැඩිම මාකට් කැප් එක තියෙන. ඊළඟට සිලොන් ටොබැකෝ ඊළඟට ඩයලොග් එක්සියාට. ඉතින් මෙතන පර්සන්ටේජ් එකත් බලා ගන්න පුළුවන් කොච්චර පර්සන්ටේජ් එකක්ද එයාගේ මාකට් කැප් එක කියලා. ඊළඟට තව එකක් තියෙනවා මේක සෙක්ටර් ක්ලාසිෆිකේෂන්. සෙක්ටර් ක්ලාසිෆිකේෂන් එකෙන් පුළුවන් මම අර ඔයාලට කලින් මෙන්න මේකෙදි මේ ට්‍රේඩින් ඩේටා එකේදී මම ඔයාලට පෙන්වන්නේ මේ සෙක්ටර් වයිස් සමරි කියලා. ඒකේ මෙන්න මේ සෙක්ටර් කියලා තිබ්බේ. මේකේ මේ දෙන කෙටි නම් වලත් ඩිස්ක්‍රිප්ටිව් මේ නේම් එක තියෙනවා මෙතන. සෙක්ටර් ක්ලාසිෆිකේෂන් එකට ගියොත් BFI කියන්නේ බැංක් ෆයිනෑන්ස් ඇන්ඩ් ඉන්ෂුරන්ස් බෙවරේජ් ෆුඩ් ඇන්ඩ් ටොබැකෝ ඔන්න වගේ ගොඩාක් කැටගරිස් තියෙනවා. හැම එකක් ගැනම විස්තරය මෙතන තියෙනවා. උදාහරණයක් විදිහට බෙවරේජ් ෆුඩ් ඇන්ඩ් ටොබැකෝ ක්ලික් කරොත් ඒ කැටගරි එකේ තියෙන කම්පනීස් ඔක්කොම ටික මෙතන පෙන්නනවා මේ ලිස්ට් වෙලා තියෙන කොලම්බෝ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ සහ ඒවයි ෂෙයා ප්‍රයිසස් කලින් දවසේ කොහොමද ෂෙයාර්ස් ට්‍රේඩ් උනේ කියන විස්තරය මේ ටේබල් එකෙන් ගන්න පුළුවන් ඔයාලට. ඒතර විශේෂයෙන්ම ඔයාලා මොන හරි කම්පැනි එකක් ඉන්වෙස්ට් කරන කම්පැනි එකක් බලනවා නම් ඔයා කැමති සෙක්ටර් එකක් තියෙනවා නම් ඒ සෙක්ටර් එක මෙතනින් ගිහිල්ලා බලන්න කොහොමද ඒ කම්පැනි එක හැසිරීම කියලා. උදාහරණයක් විදිහට හිතන්නකෝ ඔයා හොටෙල්ස් ඇන්ඩ් ට්‍රැවල්ස් කියන සෙක්ටර් එකට කැමති කියලා. එහෙම ගිහිල්ලා බලන්න කොහොමද. මෙතන අපිට ඕනනම් change percent කියන එක ක්ලික් කරාම එන්න පුළුවන් වැඩියෙන්ම එදා දවස් ඇතුළත ප්‍රතිශතාත්මකව වැඩියෙන්ම share price එක ඉහළ ගිය හොටෙල් එක. right. එතකොට listed entities කියන tab එකේ අපිට අත්‍තරම අත්‍යවශ්‍ය වෙන දේවල් ওই ටික තමයි තියෙන්නේ. මේ අනිත් දේවලුත් ඔයාලා පොඩ්ඩක් එක්ස්පෙරිමන්ට් කරලා බලන්න වැදගත් තොරතුරු ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා අපිට investors කියලා tab එකක්. ඒකේ තියෙනවා transaction cost. මේක ගොඩක් වැදගත්. මේක ගිහිල්ලා මේක හොඳට කියවලා බලන්න. මේක තියෙන්නේ ඔයාලා කරන හැම ට්‍රේඩ් එකකටම කොහොමද transaction fee එක කැපෙන්නේ කියලා. rupees 100 million වලට අඩු ඒවට එක විදියක්, වැඩි ඒවට එක විදියක්. කොහොම මේ fee structure එක තියෙන එක සහ තවත් පොඩි විස්තර ටිකක් තියෙනවා මේ උදාහරණ දීලා කොහොමද calculate වෙන්නේ කියලා. ඔය විස්තරේ තියෙනවා. මේක හොඳට refer කරලා හොඳ අවබෝධයක් ගන්න ඔයාලට පුළුවන් calculate කරගන්න. කොහොමද ඔයා කරන සෑම trade එකකටම මේ brokerage fees, CSE fees ඔය ටික කැපෙන්නේ කියලා. ඊළඟ ගොඩක් වැදගත් section එකක් නම් publications. අතර මේක ඔයාලා CSE එකට කොලම්බෝ ස්ටොක් එක්ස්චේන්ජ් එකට අලුතෙන් එකතු වුණ කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් experienced trader කෙනෙක් වෙන්න පුළුවන්. කාටුණත් මේ ගොඩක් වැදගත්. මේක තියෙන්නේ කොලම්බෝ ස්ටොක් එක්ස්චේන්ජ් එකෙන් හැමදාම ට්‍රේඩ් එකකට අදාළව ට්‍රේඩින් රිපෝට්ස් පිළියෙල කරනවා. ඒක daily, weekly, monthly, quarterly වෙන්න පුළුවන්. මේ ඕනම බේසිස් එකකින් ඔයාලට CSE එකෙන් රිපෝට්ස් ගන්න පුළුවන්. අපි CSE daily කියන එක ක්ලික් කරොත් ඔයාලට ගන්න පුළුවන් daily reports. දැන් 9 වෙනිදානේ අවසාන ට්‍රේඩ් වෙච්ච දවස. එතකොට එදා report එක අපි ක්ලික් කරොත් මෙහෙම PDF එකක් එනවා. ඒකේ තියෙනවා ඒ කලින් දවසේ සම්පූර්ණ summary එකක්. මේක ගොඩක් detail තියෙන summary එකක් මේක. මේ හැම එකම තියෙනවා. දැන් මොනවද කොහොමද turnover එක, දේශීය මිලදී ගැනීම, domestic purchases, foreign sales මේ හැම එකක්ම තියෙනවා. කොහොමද companies වල price වෙනස් වෙලා තියෙන්නේ. ඊළඟට මොන හරි dividend announcement තියෙනවා නම් ඒවා watch list එකේ තියෙන companies ගැන ඔය විදිහට පල්ලයට ගොඩාක් පිටු ගානකින් තියෙන මේ document එකක් මේක. මේ හැම company එකකම prices change උනේ කොහොමද? ඔය විස්තරය තියෙනවා. මේවා download කරලා මේවා පොඩ්ඩක් පරිහරණය කරලා බලන්න. මේවෙන් ලොකු අවබෝධයක් ලැබෙයි කොහොමද මේ share market එකේ කටයුතු වෙන්නේ කියලා. දැන් මෙතන අපි බැලුවොත් CSE monthly කියන එකට ගිහිල්ලා මේ මාසෙන් මාසෙට report තියෙනවා. දැන් අවසානයේටම තියෙන November 2019 report එක. ළඟදී ඒ December report එක. අපි ඒක ක්ලික් කරොත් මේ මාසය ඇතුළත කොහොමද share market එක හැසිරුනේ? ඒතකොට සාමාන්‍ය big picture එකක් ගන්න පුළුවන්. daily ගන්නවට වඩා monthly එකක් ගත්තොත් ඔයාලට කොහොමද big picture එකේ හැසිරීම කියලා ගන්න පුළුවන්. ඔය වගේ ඒ publications తీරුවේ මේ reports වලින් ලොකු දෙයක් ගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා CSE publications කියලා එකක්. ඒකේ තියෙනවා මේ ගොඩක් වටිනා පොත් දෙකක් stock selection and decision making financial statements analysis කියලා. මෙතන ඇත්තට මෙතන buy කියලා තිබ්බට මං හිතන්නේ මේ link එක වැඩ කරනවද කියලා පොඩ්ඩක් ඔයාලා check කරලා බලන්න. නැත්තම් ඔයාලා World Trade Center එකේ ගියොත් CSE office එකට මේගොල්ලෝගේ මේ පොත් දෙකම ගන්න පුළුවන්. කලින් call කරලා අහලා බලලා යන්න මේවා stock එකේ තියෙනවද කියලා. මොකද ගොඩාක් වැදගත් ගොඩක් දැනුමක් ලබා ගන්න පුළුවන් පොත් දෙකක් තමයි මේ තියෙන්නේ. ඒතර publications tab එකේ තියෙන ওই ටික තමයි ඔයාලට දැනගන්න. එතන මේ CSE rules tab එකේ තියෙනවා stock broker rules, listing rules. ඒ කියන්නේ මොනවද මේ නීති පද්ධතිය, නෛතික පද්ධතිය ගැන අවබෝධයක් ගන්න පුළුවන්. ඔයාලට මේවා කියවුවොත් මේ circulars, directives ඔය දේවල් ගැන විස්තර තමයි උතන තියෙන්නේ.
ඉතින් ඔයාලට මොන හරි ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් මේවා ගැන ඒවත් කියවලා බලන්න. මේ නීතිමය ස්වභාවය ගැන අයිඩියා එකක් ගන්න පුළුවන් ඔයාලට. මෙතන CDS කියලා තියෙන මේ Central Depository System එකට තියෙන link එක. ඒ කියන්නේ CDS එකේ website එකට මධ්‍යම තැන්පතු ක්‍රමයේ website එකට යන්න පුළුවන්. ඒක ක්ලික් කරලා බලමු. cds.lk මේ website එකට යන්න පුළුවන්. ඒකෙන් පුළුවන් ඔයාලට ඔය අලුතෙන් ඉන්වෙස්ට් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට CDS account එක applications ටික ගන්න, තව විස්තර, fees, ඔය events, ඔය වගේ දේවල් ගැන ගන්න පුළුවන්. හැබැයි මේකේ සමහර sections මේ website එකේ update වෙලා නැහැ. ඒකින්ද information ගනිද්දි ගොඩක් සැලකිලිමත් වෙන්න. ඒතර ඊළඟට මෙතන තියෙනවා search bar එක. මෙතනින් ඔයාලට කැමති company එකක් search කරලා බලන්න පුළුවන් කොහොමද එයාලගේ price හැසිරීම කියලා. උදාහරණයක් අපි company එකක් type කරලා බලමු. ටග් ගාලා එනවා. ඒක click කර ගමන් ඒ company එකේ කොහොමද price behavior එක කියලා බලා ගන්න පුළුවන්. snapshot එකක් වගේ මේකේ turnover එක, share volume එක, ඒ කලින් දවසේ විස්තර එනවා. last traded price එක. ඊළඟ මේ යටින් තියෙනවා charts, company profile, financial announcements, ඊළඟ AGM, EGM calendar කියලා. EGM කියන්නේ extraordinary general meeting කියන එක. AGM කියන්නේ annual general meeting කියන එක. එතකොට මේකෙදි company profile කියලා ගත්තොත් මේ company profile එකේ කවුද board of directors ලා ඉන්නේ, company එක ආරම්භ කරේ කවද්ද, ඔය කියන්නේ ඔන්න ඔය විස්තර ටික තමයි ඒකේ තියෙන්නේ. ඊළඟට financial කියලා ගත්තොත් මේක ගොඩක් වැදගත්. මේක දෙනවා මෙතනින් ගන්න පුළුවන් ඒ ඕනෑම ආයතනයක annual financial reports, quarterly ඒවා, තව මොන හරි reports තියෙනවා නම් ඒවා ඔය දේවල් ගන්න පුළුවන්. මොකද ඔයාලා fundamental analysis එක ගැන ගොඩක් keen නම්, ගොඩක් දැනුවත් නම්, ඒ කියන්නේ ඔයාලට ඒක ගොඩක් අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම මෙතනින් ඒකට අවශ්‍ය ලොකු data එකක් ගන්න පුළුවන්. ඊළඟට announcements මේකත් ගොඩක් වැදගත්. මේකෙන් බලා ගන්න පුළුවන් මොන කොහොමද dividend issue කරලා තියෙන්නේ, dividend issue කරව ඔක්කොම විස්තරය තියෙන. උදාහරණයක් විදිහට දැන් මේක ගත්තොත් 2019 සැප්තැම්බර් 17 අපි ඒක ක්ලික් කරොත් කොහොමද මේ dividend issue කරලා තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. ඊළඟට directors ලගේ එක එක dealings, ඊළඟට විවිධ transactions, ඔය හැම එකක් ගැනම විස්තර මේ announcement තීරුවේ තියෙනවා. මේ තියෙන AGM, EGM calendar එක කොහොමද මේ company එකේ AGMs, EGMs තියෙන කියලා තමයි මේකේ තියෙන්නේ. ඒතර ඔය ටික තමයි ඔයාලට search bar එකෙන් company එකක් search කරලා ඒන dialog box එකෙන්, ඒ කියන්නේ ඒන page එකෙන් ගන්න පුළුවන් informations. අපි යන් ආයි home page එකට. ඊළඟට තියෙනවා මේ මෙතන තියෙනවා graph එකක්. මේ ASPI, S&P, SL20 sectors කියලා තුනකට කඩලා තියෙනවා. ඔයාලා දන්නවා කොළඹ share market එකේ තියෙනවා index දෙකක් ප්‍රධාන වශයෙන්ම. ASPI all share price index, ඊළඟට S&P SL20. ASPI කියන්නේ සියලු කොටස් මිල දර්ශකය. ඒතර ඒකේ කොහොමද විචලනය කියලා ගන්න පුළුවන්. මේ දවසක් ඇතුළත, week එකක් ඇතුළත ගන්න පුළුවන්. එහෙම ගන්න පුළුවන්. කාර්තුවක් quarter එකක් ඇතුළත ගන්න ඕන නම් එහෙම ගන්න පුළුවන්. එහෙම ඒ විදිහට ඔයාලට මේ කොටස් වල පොලේ හැසිරීම ගැන මේ graphical idea එකක් ගන්න පුළුවන්. S&P SL20 ක්ලික් කරත් එච්චරයි. ඊළඟ මෙතන තියෙනවා sectors කියන ටැබ් එක. ඒක ක්ලික් කරාම බලමු sector wise කොහොමද මේක behave වෙලා තියෙන්නේ කියලා. අපි 1 month වගේ එකක් දාලා වා BFI check මේ ක්ලික් කරොත් ඒ beverage, food and bank, finance and insurance කියන sector එකේ index එකේ හැසිරීම වලට බලා ගන්න පුළුවන්. DIV එහෙම diversified. එතකොට ඒවයි කොහොමද හැසිරීම කියලා බලා ගන්න පුළුවන්. ඔය වගේ ඔයාලට මේ ගොඩක් ඩයිනමික් ඉන්ටර්ෆේස් එකක් හරහා ලොකු විස්තරයක් ගන්න පුළුවන් මේ සෙක්ෂන් එකේ, මේ graph section එකේ. ඊළඟට දකුණු පැත්තේ තියෙනවා මේ CSC එකේ විවිධ ads. ඊළඟට තව තියෙනවා මේකේ CSC දැන් mobile app එක ගැන මේ විවිධ දැනුම් දීම් තමයි මෙන්න මේ banner එකෙන් කරන්නේ මේගොල්ලෝ සාමාන්‍යයෙන්. ඒතර මේ තියෙන මේ ඒගොල්ලෝගේ අලුතෙන් මේ revamp කරපු app එක ගැන. ඊළඟට බැලුවොත් මෙතන CSC business club කියලා එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා අධ්‍යාපනික හා දැනුවත් කිරීමේ වැඩසටහන. අපි ඒක ක්ලික් කරලා බලමු. මෙතනදී ගොඩක් වැදගත් මේ සාමාන්‍යයෙන් කොළඹ කොටස් වෙනද පොලෙන් නිතරම වගේ ඒගොල්ලෝ ලංකාවේ හැම තැනකටම ගිහිල්ලා මේ මිනිස්සු දැනුවත් කිරීම කරනවා කොළඹ කොටස් වෙනද පොල ගැන. ඉතින් ඉස්සරහට තියෙන දේවල් ගැන මේකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. අනිත් එක ගොඩක්ම වැදගත් දේ තමයි මේක හැමතිස්සෙම අප්ඩේටඩ්. එහෙනම් ඉස්සරහට තියෙන දේවල් ගැන හරිම තොරතුරු මේකේ තියෙනවා. එක එක නගරවල තියෙන දේවල්, ඊළඟට මේකේ තියෙනවා ඔන්ලයින් ටෝක් කියලා තියෙනවා, මේ Viber, WhatsApp, imo හරහා ඔයාලට තොරතුරු ගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ප්‍රයෝජනවත් ඩීටේල් එකක් මෙතනින් ගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා SEC, ඒ කියන්නේ විනිමය හා සුරකැම්පත් කොමිෂන් සභාව කියන්නේ, ඒ කියන්නේ Securities and Exchange Commission. මේකෙන් තමයි මේ ඇත්තටම කොළඹ කොටස් වලද පොළ නියාමනය වෙන්නේ. ඒකෙන් කරන announcement මෙතනින් ගන්න පුළුවන්. මේ රීසන්ට්ලිම කරපු ළඟදිම කරපු announcement එකක් මේ තියෙන්නේ.
මං මුලින් කිව්වා වගේ මෙතන තියෙන විවිධ දැනුම් දීම් උදාහරණයක් විදිහට තව මාසෙකින් බලද්දී ඔයාලට මෙතන මේ SCC එකේ නොටිස් එක නැති වෙන්න පුළුවන්. ඒ වෙනකොට වෙන මොකක් හරි තියෙන්න පුළුවන්. නමුත් මෙතන අනිවාර්යෙන් සාමාන්‍යයෙන් හැමතිස්සෙම මේක ස්ක්‍රෝල් කරලා බලන්න මේ මෙතන මේ ඒරියා එක. මොකද ගොඩක් වැදගත් දේවල් මෙතන තියෙනවා. ඒකට යටින්ම තියෙන corporate disclosures කියලා section එකක්. මේ තියෙන්නේ companies වල dividend announcements, ඊළඟට general meetings, ඊළඟට directorsලා resign වෙනවා, ඊළඟට විවිධ corporate disclosures, companies විකුණනවා, ඔය වගේ දේවල් එනවා. අන්න ඒ වගේ විස්තර ටික තමයි මේ තියෙන්නේ. මේ ආපු පිළිවෙල මේ අන්තිමටම ආපු announcement එක තමයි මුලින්ම තියෙන්නේ. මෙහෙම යටට scroll කරගෙන යනවා පස්සට යන්න පුළුවන් අපිට. උදාහරණයක් විදිහට මේ එකක් ක්ලික් කරලා බලමු මේ extraordinary general meeting එකක්. මේ attachment එකක් තියෙනවා PDF එකේ මේ ඔක්කොම විස්තරේ තියෙනවා. ඒ corporate disclosures tab එකෙන් අනේ විස්තර ටික ඔයාලට ගන්න පුළුවන්. financial reports click කරොත් අන්තිමටම issue කරපු financial reports මොනවද? ඊළඟට CSC circulars මේකේ විවිධ චක්‍රලේඛ circulars ගැන විස්තර තියෙනවා. SEC directives ඒ කියන්නේ SEC එකෙන් සුරකම්පත් හා විනිමය කොමිෂන් සභාවේ මොනවද කිය දීලා තියෙන දැනුම් දීම් මෙතන නම් ඇත්තටම අප්ඩේට් නෑ මේ 2017 එකක් තමයි අන්තිමට තියෙන්නේ. non compliance disclosures මෙතනත් ගොඩක් වැදගත්. ඔයා බලා ගන්න ඕන මේ කියන්නේ CSC එකේ කම්පැනි එකක් ට්‍රේඩ් වෙනවා නම් ඒ කම්පැනි එකකින් සපුරාලිය යුතු ස්ටෑන්ඩඩ් එකක් අවශ්‍යතාවයන් තියෙනවානේ. ඔන්න ඔය වගේ දේවල් නැත්නම් මෙතන අනිවාර්යෙන් මෙන්ෂන් කරනවා ඒ අදාළ කම්පැනි එක සහ ඒ මොකක්ද non compliance එක නැත්තේ කියලාත් මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට. මේවා කියවලා. right. ඊළඟට අන්තිමටම තියෙනවා අපිට මේ යටින් section 3ක් top gainers, top losers, most active trades කියලා මේක මේ ටික බලවුවම ටක් ගාලා ඔයාලට කලින් දවසේ මොනවද මාකට් එකේ වෙලා තියෙන කියලා පොඩි ස්නැප්ෂොට් එකක් ගන්න පුළුවන් මේ කම්පනීස් වශයෙන්. මෙතන top gainers කියන්නේ වැඩිපුරම price increase එකක් ප්‍රතිශතාත්මකව තිබ්බ කම්පනීස්. top losers කියන ඒකේ අනිත් පැත්ත. ඒ කියන්නේ ප්‍රතිශතාත්මකව share price එක වැඩියම අඩු වෙච්ච කම්පනීස්. ඊළඟ most active වැඩිපුරම trade වෙච්ච කම්පනීස්. ඔන්න ඔය වගේ දේවල් මේ පල්ලෙහා section එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට අන්තිමටම තියෙනවා මේ mobile app එක download කරන link එකක්. ඊළඟ Facebook, LinkedIn, Twitter links තියෙනවා ඒගොල්ලෝන්ගේ. ඉතින් ඔය ටික තමයි ප්‍රධාන වශයෙන්ම කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ නිල වෙබ් අඩවියෙන් ඔයාලට ගන්න පුළුවන් දේවල්. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති. විශේෂයෙන්ම ඔයාලා කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න ඉවර වෙනකම්ම. මොකද මේකෙන් ඔයාලට ලොකු දැනුමක් ගන්න පුළුවන්. කොහොමද කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ වෙබ් අඩවිය ඔයාලට ආයෝජනයක් කරද්දී උදව් කරගන්න පුළුවන් කියලා. right. එහෙනම් මේ වීඩියෝ එකට like කරන්න, share කරන්න ඔයාලගේ යාළුවෝ අතර එයාලටත් දැනගන්න. ඒ වගේම අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell button එක press කරලා notifications on කරලා තියාගන්න. ඒතර ඔයාලට පුළුවන් අපේ videos මුලින්ම බලා ගන්න.